මචං හතක් ළඟට ඇවිල්ලා බඩ කාපන්. නැත්තම් හරියන්නේ නෑ. දුර ඉඳන් බඩ කාපුවාම එන්නේ නෑ. ළඟට ඇවිල්ලා මචං ඔළුව එන්න ඕන කකුල් දෙක ඇතුළට. මේ උඹටත් බ්‍රෝකන් තේරෙන ළඟට ඇවිල්ලා බඩ ගහපන්. ළඟටම ඇවිල්ලා. මේ හතක් පයින්. ඔය උඹලා දුර වැඩි. තව ළඟට එන්න ඕන. උඹලා දෙන්න බඩ ගහගෙන මොනවා හරි. ආ දැන් ආ හරි හරි උඹ කම නෑ පිටිපස්සෙන් පොලිමක් වගේ හිටියා පොලිමක් වගේ හිටියන්. මේ ඒ දුවන්න එපා උඹ නටන්න නැතුව හිටපන්කෝ කීබෝඩ් එකෙන් අත ගනින්කෝ. මේ මේකටත් මේ කිරිපණුවෙන්ට ඉන්නවට කොහෙද බං මේ මේ බ්‍රෝකන්ට? ඇයි? උඹ දුවනවයි නටනවයි පනිනවයි. මේ හතක්. ආ ඔව් හතක්. අඩ බලාගනින් ප්‍රෑන්ක් දෙන්න මචං සට පට වෙන්නේ නෑ. ඒ මේක අපි වෙනස් විදියකට ඉමු. Need equipment. කොහොමද ඉන්නේ? පොලිමක් ඇරියා පොලිමක් ඇරියා. ආ ඉතින් පොලිමක් ඇරියා. එක එකා පස්සේ එකා ගාන්නේ. කොයිනි වාංග? මේ උත්ත පොලිමට වරෙන්. කුණු හarp කියන්න එපා. ආ දැන් පොඩි පිටිපස්සට බලයන් ඔයි. පිටිපස්සට හරි බලයන්. හරි. අම්මට හුදු හරිම කෙලින් ඈ. G G9 C O R කොර. දැන් ඊළඟ එකේ ඔද තෙද ඇති තෙද පළ ඇති කියලා මචං දාන්නේ. කියලා මචං ගැම්මට මචං සින්දුව දාලා ටස් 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 ගාලා දෙද්දි කොහොමද ගැම්ම? මේ ආ අරුමුත් පොඩි මේ හිටගෙනද බං කො? ආ නෑ නේ. නේ ඉස්සරහ එකත් පොලි හිටගෙන බං. තෝ මොකද බලන්නේ පොලි හිටගන්නේ? හරි මෙන්න මේකයි දැන් මේකේ ප්ලෑන් එක. ගියා කෙලින්ම ගැහුවා කුඩු පට්ටන් එන්නේ එච්චරයි. ප්ලෑන් එක එච්චරයි ඈ. හරි. හරි. කොන කො අර සින්දුව දාන්න. සින්දුව මියුසික්. දිග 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 දිග. මොකද්ද ගන්න වෙපන් එක තොම්සන් එකක් ගමු. මේ මම කෑ ගැහුවට උඹට තමයි ගහන්න ඕනේ. Need equipment. ආ දෙන්න දෙන්න. මල් Thanks. ඉන්නේ එක ගහන්න. අඩෝ අඩෝ විහිළු කරන්න එපා ගැම්මට ගහපන්. බොයිස් අර මියුසික් එක ගැහුවාලා අර හිතින් හිතා ගන්න හිතින් හිතා ගන්න. නිල් කටරොළු. අම්මට හුදු ආන් අර ග්‍රේඩ් එක දැම්මා බං යාපනයේ ඉඳන් මෙහෙට. අරක ග්‍රේඩ් 20ක් විතර දානවා බං. උඩේ කාට ඩැමේජ් කියන්නේ සතපට වෙන්න. ඒ ඉතින් නොක් එක හීල් වුණා. First blood. ඒ Double kill. Prank prank බසා අම්මෝ ඒක මිහිරුවන්නේ කරේ. අඩෝ එකක් හරි දීලා ගහන්න තිබ්බ අපි ලංකාවේ උන් නේද? හරි මගෙන් හරි මගෙන් මේ ආයෙ කිට් එක දාගෙන පාඩුවේ ගහපලන්න මේ වීර කරන්න එපා. හරි මගෙන්. අඩෝ හිනා වෙන්න එපා බං..